ආදරණීය යාළුවනි, මේ මොහොත ඔබේ ජීවිතේ ලොකුම හැරවුම් ලක්ෂ්‍යයයි. ඔබ මේ වීඩියෝවට ආවි අහම්බයකින් නෙවෙයි. මේ මුළු විශ්වයම එකතු වෙලා ඔබේ වෙහෙස නිවා ගන්න, ඔබට අලුත් ජීවිතයක් දෙන්නයි මේ පණිවිඩය ගෙනාවේ. දැන් ඔබ ඉන්න තැන හිමීට දිගා වෙන්න. නැත්නම් පහසුවෙන් වාඩි වෙන්න. ඔබේ ඇස් දෙක පියා ගන්න. ගැඹුරු හුස්මක් ඇතුළට ගන්න. හිමීට පිට කරන්න. ඔබේ දෙපා වල ඉඳන් හිස මුදුන දක්වාම තියෙන සියලුම බර, සියලුම පීඩනයන් මේ මොහොතේ අත්හරින්න. විශ්වයේ තියෙන පිරිසුදුම සුදු පාට ආලෝකයක් ඔබේ හිස මුදුනින් ඇතුළු වෙලා ඔබේ මුළු ඇඟම සුවපත් කරනවා කියලා හිතින් දකින්න. ඔබ දැන් සම්පූර්ණයෙන්ම ආරක්ෂිතයි. විශ්ව මාතාවගේ උණුසුම් තුරුලේ ඔබ දැන් ඉන්නේ. පහුගිය කාලේ ඔයා ගොඩක් දුක් වුණා නේද? හිතේ තියෙන දේවල් කියාගන්න කෙනෙක් නැතව තනියම අඬපු රෑවල් කොච්චරනම් තිබුණද? ණයබර, අනාගතය ගැන බය, කවුරුත් තේරුම් ගන්නෙ නෑ කියන හැඟීම, මේ හැමදේම ඔයාගේ හිත ගොඩක් රිදෙව්වා. ඒත් ඒ හැම කඳුරක්ම විශ්වය දැක්කා. ඔයා තනියම නෙමෙයි හිටියේ. දැන් ඒ වේදනාවන් තවත් උස්සගෙන යන්න ඕනේ නැහැ. ඔයාගේ හිතේ තියෙන ඒ කළු පාට බර මීදුමක් වගේ ඔයාගෙන් ඈත් වෙලා විශ්වයට එකතු වෙලා නැති වෙලා යනවා කියලා හිතන්න. ඔයාගේ ණය බර, සල්ලි නැතිකම, බය මේ හැමදේම දැන් ඉවරයි. ඔයා නිදහස්. ඔයාගේ හිත දැන් ගොඩක් සැහැල්ලුයි. දැන් ඔයාගේ හිත සම්පූර්ණයෙන්ම හිස්, පිරිසිදුයි. මේ පිරිසිදු හිතට විශ්වයේ තියෙන අසීමිත ධනය, වාසනාව සහ ආදරය ගලාගෙන එන්න පටන් ගන්නවා. ආකර්ෂණ නීතිය දැන් ඔබේ ජීවිතය තුළ 100%ක්ම ක්‍රියාත්මකයි. ඔබට හිතා ගන්නවත් බැරි තරම් පුදුමාකාර මාර්ගවලින් මුදල් ඔබ වෙත එන්න පටන් අරන්. හිර වෙලා තිබුණු සල්ලි ඔබට ලැබෙනවා. ඔබේ රැකියාවේ, ව්‍යාපාරයේ දියුණුව දොර ගලාගෙන එනවා. අනපේක්ෂිත වාසනාවන්ත අවස්ථා ඔබේ දෙපා මුලටම එනවා. විශ්ව මාතාව අගේ රන්වන් ආශිර්වාදය වැස්සක් වගේ ඔබ මතට වස්සනවා. ඔබ මේ ධනයට, මේ සතුටට සම්පූර්ණයෙන්ම සුදුසුයි. මේ සල්ලි එන්නේ ඔබේ ජීවිතය ලස්සන කරන්න, ඔබේ පවුලේ අයට සතුට දෙන්න සහ අනුන්ට උදව් කරන්නයි. දැන් මේ ලස්සන අනාගතය හිතින් දකින්න. ඔබේ බැංකු ගිණුමේ තියෙන මුදල් ප්‍රමාණය දිහා ඔබ සතුටින් බලලා හිනා වෙනවා. ඔබට අවශ්‍ය කරපු ඒ ලස්සන ගේ, ඒ වාහනය දැන් ඔබට ලැබිලා. ඔබේ පවුලේ අය, දරුවන් කිසිම අඩුපාඩුවක් නැතුව සතුටින් හිනා වෙනවා. ඒ හිනාව, ඒ නිදහස ඔබේ හදවතටම දැනෙන්න ඉඩ දෙන්න. ඔබේ ඇස් වලින් ගලන මේ සතුටු කඳුළු විශ්වයට කරන ලොකුම ස්තුතියයි. ඔබ දැන් සම්පූර්ණයි. ඔබ දැන් ධනවත්. මේ මොහොතේ ඉඳන් මේ සත්‍ය ඔබේ යටි හිතේ තැන්පත් වෙනවා. මම කියන මේ වචන මාත් එක්කම ඔබේ හිතින් නැවත නැවතත් කියන්න. මම නිදහස්. මම අසීමිතව ධනවත්. මම විශ්වයේ ආදරය ලබන වාසනාවන්තයෙක්. මේ ආශිර්වාදය, මේ විශ්වීය ශක්තිය කිසිදාක ඔබෙන් වෙන් වෙන්නේ නැහැ. ඔබ මේ ආශිර්වාදය සම්පූර්ණයෙන්ම පිළිගන්නව නම් විශ්වයට ඒ බව දැන්ම පෙන්වන්න. මේ වීඩියෝවට පහළින් කමෙන්ට් කරන්න, විශ්ව මාතාවගේ සියලුම ආශිර්වාද මම අද ඉඳන් ආදරයෙන් බාර ගන්නවා කියලා. ඔබ ඒ වචන ලියන මොහොතේම මුදල් ගලා එන දොරටු සියල්ලම ඔබට විවෘත වෙනවා. නින්දට යන සෑම රාත්‍රියකම, නැගිටින සෑම උදෑසනකම මේ වීඩියෝව නැවත නැවතත් අහන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා විශ්වයේ ආලෝකයේ එක්ක දිගටම රැඳෙන්න. ඔබට සියලු බාධක ජය ගන්න ශක්තිය ලැබේවා. තෙරුවන් සරණයි. විශ්ව මාතාවගේ පිහිටයි.